ආයිබෝන් වල හැමෝටම ප්‍රාර්ථනා කරනවා සුබ දවසක් වෙන්න කියලා. අද ඔයාලට මම අරගෙන ආවේ බීෆ් රෝස් කරගන්න ක්‍රමයක් තමයි. ඉතින් කොහොමද මේක හදන්නේ කියලා බලන්න වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තවමත් මාලීදී සිල්ලා කියන මගේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. ළඟින්ම තියෙන notification bell එකත් all දාලා තියාගන්න. එතකොට තමයි මගේ වටිනා වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ලබා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු මේක කොහොමද හදාගන්නේ මොනවද අවශ්‍ය වෙන්නේ කියලා. මේ සඳහා අවශ්‍ය වෙනවා දෙහි කෑල්ලක්, ඒ වගේම සුදු ලුණු ගෙඩි 6ක් විතර, කොත්තමල්ලි කොළ ටිකක් හීනියට කපාගෙන, ලුණු, ගම්මිරිස්, ඒ වගේම ඔලිව් තෙල් ටිකක් අවශ්‍ය වෙනවා. ඒ වගේම මේකට මස් කටු සහිත මස් නෙමෙයි ගන්නෙ, කටු නැති මස් තමයි. ඉතින් මේ තියෙන්නේ තනිකර මස් කෑල්ල. මේක රෙඩිමේඩ් එකක් ගත්ත එකක් තමයි. ඔයාලටත් පුළුවන් මේ වගේ ගෙදරදී හදාගන්න. මේකට තියෙන්නේ මේ රොස්මෙරි කොලයක් ඔතලා මේක නයිලෝන් වර්ගයකින් බැඳලා තමයි තියලා තියෙන්නේ. මොකද මේ විදිහටම රෝස් කරගත්තම අපිට කපා ගන්න ලේසි නිසා තමයි මේ නයිලෝන් එකෙන් මේ විදිහට රවුම් බැන්ඩේජ් කරලා තියෙන්නේ. ඉතින් මං හිතනවා ඔයාලට මේක කඩෙම ගන්න අවශ්‍ය නැහැ. සාමාන්‍යයෙන් අපි මස් කෑල්ලක් අරගෙන මේ වගේ රොස්මෙරි ටිකකුත් යොදාගෙන ඔයාලට පුළුවන් මේක මැරිනේට් කරලා රෝස් කරගන්න මෙන්න මේ ක්‍රමයට. සුදු ලුණු ගෙඩි 2ක් හීනි වෙන්න ගා ගන්න ඕනේ. ඊටු සුදු ලුණු ගෙඩි 4 පැත්තකින් තියාගන්න අපට ඊළඟට අවශ්‍ය වෙනවා හීනියට කපාගත්තු කොත්තමල්ලි කොළ ටිකට ඔලිව් තෙල් මේස හැඳි 2ක් විතර එකතු කරගන්නවා. ඒ වගේම ලුණු ගම්මිරිස් එකතු කරගන්නවා. ඊට පස්සේ මම මේකට දෙහි කෑල්ලකින් භාගයක යුෂ එකතු කරගන්නවා. එකතු කරගෙන මේක හොඳින් කලවම් කරගන්නවා. කලවම් කරගෙන මේ මස් එකේ හොඳින් ගා ගන්න ඕනේ. සුදු ලුණු ගෙඩි 4 ඉතුරු එක මේක මස් කෑල්ලට ඇතුළට පියකින් විවර කරලා ඔබලා ගන්න ඕන. ඒ කියන්නේ ඇතුළට රඳවන්න ඕන, පේන්නේ නැති වෙන්න. එතකොට මේ මස් එක තැම්බෙනකොට අර සුදු ලුණු ගෙඩියේ රසට ගොඩක් මේ මස් එක රසවත් වෙනවා. මෙන්න මේ විදිහට පිහිටුඩකින් විවර කරලා සුදු ලුණු ටික ඇතුළට රඳවන්න ඕනේ, පේන්නේ නැති වෙන්න. ඊට පස්සේ අපි හොඳින් ගා ගන්න ඕනේ මේකේ අපි හදාගත්තු පේස්ට් එක. ඒක ගාගෙන ඔයාලට පුළුවන් නම් මේක පැයක් විතර මැරිනේට් වෙන්න තියන්න. එතකොට තමයි ගොඩක් රසවත් වෙන්නේ. ඒ වගේම මේ මස් කෑල්ල හොඳ සොෆ්ට් එකට අපිට ලබා ගන්න පුළුවන් වෙන්නේ බේක් කළාට පස්සේ. මේ විදිහට හොඳින් සුදු ලුණු කෑලි ටික ඇතුළට ඔබලා ඉස්සරලාම භාජනය අපි ගන්න භාජනයට පොයිල් කොලයක් තියෙනවා. ඊට පස්සේ ඔයිල් පේපර් එකක් තියෙනවා. ඊට පස්සේ තමයි අපේ මස් කෑල්ල මේ විදිහට ඔතන්නේ හොඳට. මොකද මේක හොඳින් තැම්බෙන්න ඕන. ඒක නිසා තමයි කොළ දෙකකින් උතන්නේ. එන්න පැයකට පස්සේ අපි බලමු කොහොමද කියලා. උඩින් පොයිල් කොලයක් ඊට යටින් ඔයිල් කොලයක් තියෙන නිසා මේක ගොඩක් ගානකට බේක් වෙලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේක රෝස්ට් කරලා උඩින් ක්‍රිස්පි විදියට ගන්න. ඔයාලට පුළුවන් මේකේ මේ කොලේ අයින් කරලා නැවත තව සැරයක් පොඩ්ඩක් බේක් කරගන්න. ඉතින් එක් එක්කෙනාගේ කැමැත්ත අනුව සමහර අය කැමති නැහැ මේක කර වෙලා වගේ කන්න. ඒක නිසා මේක හොඳින් තැම්බෙන්න තමයි මෙයාලට අවශ්‍ය වෙන්නේ. ඒක නිසා තමයි මේ විදිහට මම බේක් කරගත්තේ. ඔයාලට මේක ගොඩක් රෝස් කරගන්න ඕන නම් මෙන්න මේ දැන් මේ වගේ කොලේ අයින් කරලා ඔයාලට පුළුවන් තව ටිකක් oven එකේ දැම්මම මේක උඩින් ක්‍රිස්පි විදිහට රෝස් වෙනවා. කපලා බලමු කොහොමද කියලා. හොඳින් තැම්බිලා තියෙනවා ඔයාලට පේනවා. ඉතින් මේක මෙන්න මේ විදියට උනත් ඔයාලට එහෙම නැතිනම් උඩ ක්‍රිස්පි විදියට රෝස් කරලා උනත් අරගන්න පුළුවන්. ඊටාම වෙනසකටත් එක්කලා මේ විදියට රසවත් හදලා බලන්න. මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට අලුත් අත්දැකීමක් ලබා ගන්න පුළුවන් වීඩියෝ එකක් වෙයි කියලා. ලස්සනට තියෙනවා. ඉතින් මම නම් මස් කන්නේ නැහැ. වෙන අයට කන්න තමයි මම මේ හදන්නේ. එයාලා කාලා ගොඩක් රසයි කියලාත් කිව්වා. ඔයාලටත් පුළුවන් මේ රස බලන්න. මේ විදිහටත් හදලා බලන්න. චිකන් උනත් මේ විදිහට හදා ගන්න පුළුවන්.
ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් තව කෙනෙකුට බලලා ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ගොඩක් ස්තුතියි රැඳී සිටියට. ගිහින් එන්නම්. Thank you for watching my video. God bless all my friends. See you next video.